Good morning my dear students of grade 11. Welcome to Adhan Education channel. So today also I am going to help you with yet another lesson related to grade 11 English. तर අද දවසෙත් Adhan Education channel එකට මම ඔයගොල්ලෝගේ සාදරයෙන් පිළිගන්නවා. අපි අදත් 11 අවසර ඉංග්‍රීසි විෂයට අදාළව වැදගත් පාඩමක් ඩිස්කස් කරමු. So last week එකේ අපි writing වලට ඕන කරන ඔයගොල්ලන්ගේ test 6 එකේ ඕන කරන notice and invitation සම්බන්ධව මම ඩිස්කස් කරා. तर අපි අද දවසේ කොහොමද මගේ lesson plan එක අපි එක week එකක් lessons කරනවා ඊළඟ week එක අපි dedicate කරන්නේ paper writing and revision. so අද මම හිතුවා ඔයගලන්ට O level pass paper එකක් අරගෙන අපි exam එකක් දැන් තව මාස 5ක් විතර තියෙන නිසා අපි papers උත් මේකත් එක්කම කරගෙන යමු. So I am going to discuss 2018 paper එක 2018 O level paper එක පුළුවන් තරම් අපි questions discuss කරමු starting from paper 1 question 1. so I will discuss due to the interest of time I won't be able to cover the entire paper. එහෙම වුණොත් අපි ඒක ඊළඟ සතියේ next week එකට තියාගමු. එතකොට මේක අනිවාර්යෙන් වැදගත්. ඔයගලට මම recommend කරන්නේ suggest කරන්නේ before I start my session paper set එකක් අනිවාර්යයෙන්ම කරන්න. either ඔයගලන්ට download කරගන්න පුළුවන් නැත්නම් book shop එකකින් paper book එකක් අරගෙන answers බලන්න නැතුව උත්තර ටික ලියන්න අනිවාර්යයෙන්. It's very important before the exam අනිවාර්යයෙන්ම අඩුම last 10 years papers ටික. ඒක අපේ syllabus එක update උනේ 2016 නිසා 16න් පස්සේ තියෙන papers ටිකවත් આવම. එහෙම නැත්නම් practice එකටත් එක්ක last 10 years O level papers ටික ලියන්න. ඊට අමතරව provincial papers set එක අඩුම provincial papers 10ක්වත් අන්තිම අවුරුදු 5 ලියන්න. then target papers and model papers ටික ලියන්න ඕනේ. අපිට දැන් exam එක ළඟ වෙද්දී සාපලට සවියක් paper set එක තියෙනවා. so ඒවත් මම ඔයගලත් එක්ක discuss කරනවා. so ඒ ටික ලියන්න. කොහොම හරි exam එකට කලින් අවම papers 20ක්වත් full papers 20ක් 25ක්වත් minimum I am talking about the minimum amount ඊට වඩා කරන්න පුළුවන් නම් හොඳයි ලියන්න writing ටික practice කරගත්තොත් ගොඩාක් හොඳ confident එකේ ඕගලන්ට ගිහිල්ලා exam එක ලියන්න පුළුවන්. so ගොඩක් දරුවෝ මේ papers ලියන්නේ නැති එක තමයි ප්‍රශ්නේ තියෙන්නේ. අපි syllabus එකේ තියෙන theory කොටස් කොච්චර cover කරත් වැඩක් නැහැ. timing තියලා ඒ වගේම වැදගත්ම දේ තමයි paper එක ලියන එක විතරක් නෙමෙයි timing is very important. දැන් අපි අද discuss කරන්න පටන් ගන්නේ first paper එක ඔයාලා හැමෝම දන්න විදිහට paper 1 එකේ අපිට තියෙන ප්‍රශ්න 8යි ලකුණු 40යි විනාඩි 60යි එහෙනම් තමයි පැයයි තියෙන්නේ. ඒතර ප්‍රශ්න 8ක් ඔයා පැයෙන් ලියනවා කියලා කියන්නේ ඒක ඇත්තටම ඔයා ටෙස්ට් කරන්න ඔයාගේ ටයිමින් විනාඩි 45න් paper එක ලියන්න ප්‍රැක්ටිස් කරගන්න. ඒතර remaining 15 minutes තියෙන්න ඕන ඔයාලා paper එක check කරන්න මොන හරි අඩුපාඩු තියෙනවා නම් හදාගන්න. ඒතර අපි timing හදාගන්න ඕනේ මේ විදිහට. तर ඔතනදී challenging questions දෙකක් අපිට තියෙන මොනවාද test 6 එක සහ test 8 එක writing ප්‍රශ්න දෙකක්. ඒතර writing ප්‍රශ්න දෙකට ඔයාලට ටිකක් වැඩිපුර වෙලාවක් යනවා. ඒකේ timing හදාගන්න. so then මගේ recommendation එක තමයි ඔයගොල්ලන්ට කොහොම හරි paper 1 එකේ එක question එකක් within 5 minutes ලියන්න පුළුවන් විදිහට. ඒ කියන්නේ අඩුම තරමේ පළවෙනි ප්‍රශ්න 4 විනාඩි 20ක් ඇතුළත ලියන්න practice කරගන්න. කොහොම හරි all in all timing හදාගන්න. this is not only for English for all other subjects අනිවාර්යයෙන්ම papers කරන්න timing හදාගන්න. එහෙම නැතුව නම් විභාගේ ලේසියෙන් පාස් වෙන්න බෑ. කොහොමද ලේසියෙන් පාස් වෙන්න බෑ ඔයාලා practice කරන්න නැතුව. if you practice if you do more papers ගොඩාක් හොඳ confident එකේ කරන්න පුළුවන් කිසිම බය වෙන්න නැතුව. හරි. so then with that notice let's start today's paper. today I am going to discuss 2018 ordinary level exam එකේ paper 1 එක. හරි. तर මේක very important මම ඔයගලන්ට කලින් කිව්වා වගේ මෙතනත් ඔයගලන්ට ලකුණු 40යි පැයයි තියෙන්නේ ලකුණු 40යි පැයයි තියෙන්නේ මේකෙදි the challenge එක තමයි ලකුණු 40යි වුණාට මේ paper එකේ ගන්න ලකුණු ටික ඔයගලන්ට අනිවාර්යයෙන්ම second paper එකේ ගන්න ලකුණු ටිකත් එක්ක එකතු වෙලා තමයි අපිට ලකුණු 100න් ඉංග්‍රීසි වලට හම්බෙන්නේ. तर මේ paper එකට අඩුම ඔයගොල්ලන්ට කියන්නේ first paper එකට අඩුම 35 plus වත් අනිවාර්යයෙන්ම ගන්න try කරන්න 40 out of 40 ගන්න පුළුවන් නම් හොඳයි but writing question දෙක තමයි ගොඩක් වෙලාවට mistakes වෙන්නේ. तर අනිවාර්යයෙන්ම 30 plus එන්නම ඕනේ. तर ඔයාලා papers කරද්දි මේක 35 above තියාගන්න average එක exam එකට කලින් then you can do. right මම මේකේ answers ඔක්කොම add කරලා තියෙන්නේ due to the මේ interest of time ටක් ගාලා discuss කරන්න පුළුවන් වෙන මම හැම ප්‍රශ්නයකටම answers දාලා තියෙන්නේ. तर අපි මේකේ මේ ටික discuss කරගෙන යන්න. right paper 1 එක බලන්න. sorry question 1 එක match the following places with their description. write the correct letter in the blank. the first one is done for you. so දැන් මෙන්න මෙතනදී ඔයගලන්ට
ඇත්තටම මේකේ ප්‍රශ්නේ දීලා තියෙනවා ඔයගලන්ට. ප්‍රශ්නේ ඇත්තට මේකේ කතා කරලා තියෙන්නේ vocabulary category එකක් තමයි මෙතන තියෙන්නේ. හරි. මේ ප්‍රශ්නට උත්තර දෙනකොට ගොඩක් වෙලාවට ඔයාලා බලන්න ඕනේ මෙන්න මේ වචන ටික. දැන් ගත්තොත් මෙතන පළවෙනි එක ගත්තොත් එහෙම a place where planes land and take off. සමහරවිට මේ take off කියන වචනේ තේරුම දන්නේ නැති වෙන්න පුළුවන්. හැබැයි planes දන්නවනේ. ඒතර මේකේ vocabulary challenge එකක් තමයි තියෙන්නේ. ඒක වචනයක් ඔයගොල්ලෝ practice කරගන්න ඕනේ මේකෙදි. ඒ වචනේ match කරගන්න බලන්න. දැන් a place where planes land and take off. ඒතර plane වලට match වෙන්නේ මේ aeroplane. so ඒක තමයි මෙතන දාලා තියෙන්නේ. හරි. දෙවෙනි එක බලන්න a place of religious worship. religious worship. දැන් religious කියන වචනේත් සමහරට තේරුම දන්නේ නැත්නම් worship කියන එකක් දන්නේ නැත්නම් nothing to worry ඒක පොඩ්ඩක් ඉතුරු කරන්න. then go to the next one. A place where animals, birds and reptiles are kept for exhibition. right. animals දන්නවා ඕන මේ කෙනෙක්. birds උත් දන්නවා. මේ reptile කියන වචනේ සමහරට challenging වෙන්න පුළුවන්. but it's okay. එතකොට animals and birds match වෙන ඉතිරි වචන ටික මොකද්ද? hospital එකට animal birds එන්නේ නැහැ නේ. university නැහැ, library නැහැ, temple එන්නේ නැහැ. zoo එකට තමයි එන්නේ. මේ තියෙන්නේ. ඒතර ඒකත් හරි. ඒ වගේම pencil එකක් අරගෙන මේ වගේ ටාස්ක් කරද්දි ටක් ගාලා මේක ස්ට්‍රයික් කරගන්න, කපා ගන්න. ඒතර ටක් ගාලා ලියා ගන්න පුළුවන්. sick people are given medical treatment here. sick people මෙන්න sick people කියන වචනේ තමයි keyword එක. ඒතර ඒක hospital එකට තමයි එන්නේ. sick people මෙතන hospital එක. an institution of higher education. institution කියන වචනේ challenging වෙන්න පුළුවන් සමහර දිනෙකට. හැබැයි education කියන වචනේ ගොඩක් දිනෙක දන්නවා. අධ්‍යාපනය සම්බන්ධව. ඒතර temple එක එන්නේ නැහනේ. university කියන එක තමයි එන්නේ. මෙන්න. ඒතර ඒකත් හරි. then fifth one books, magazines and newspapers are kept. books and magazines කොහෙද තියෙන්නේ? library එකේ. ඒතර ඒක very easy. C එක. ඒතර අපිට ඉතුරු වෙච්ච එක තමයි places of religious worship. ආගමික මේ worship කියන්නේ වන්දනා කරනවා කියන එක. ඒතර ඒක එන්නේ temple එකට. හරි. so this is all. so ඒතර මේ ප්‍රශ්නෙට උත්තර ලියනකොට අනිවාර්යයෙන්ම ඕගොල්ලෝ vocabulary තමයි මේ ප්‍රශ්නේ ගොඩක් වල vocabulary කියන්නේ වචන මාලාව තියෙනවා. හැබැයි සමහරවල් වචන දන්නේ නැහැ කියලා මේක එක ප්‍රශ්නයක් අල්ලගෙන වෙලාව ගන්න එපා. ටක් ගාලා බලන්න. මොකද මේකට අනිවාර්යයෙන්ම ඕගොල්ලන්ට විනාඩි 5ක් වගේ අතරත ලියන්න ඕනේ. එතකොට පුළුවන් තරම් අර link in word එකක් හොයාගන්න. උඩ තියෙන ඔයාගේ blank එකට match වෙන නැත්නම් ඔයාගේ දීලා තියෙන text එකට match වෙන box එකේ තියෙන වචනයක් match කරගන්න. සහ මේ in order ලියන්න යන්න එපා. එකක් අමාරු නම් ඒකත් ඇරියා ඊළඟට ගියා. මේ first paper එකේ ඔය challenge එක ඔය practice එක use කරන්න. right. දෙවෙනි එකට ඔයාලට මෙතන religious worship කියන එක මොකක්ද කියලා මතක් වෙන්නේ නැත්නම් right leave it. then go to the next one. මොකද මේක extra words නැහැනේ. හරි. right. so then let's go to the next question. okay. so the fill in the blanks in the following dialogue, use the words given in the box. මේකෙත් dialogue එකේ blanks ටික fill කරන්න කියලා කියන්නේ box එකේ දීලා තියෙනවා. මෙතන තියෙන prepositions තියෙන්නේ. එතන prepositions ටිකේ තේරුම් බලන්න. inside කියන preposition එක අපි use කරන්නේ යමක් තුල ඇතුලේ කියන්න. then around කියන preposition එක අපි ගොඩක් වෙලාවට use කරනවා යමක් වටේ කියන්නේ. ඒ වගේම සමහරවිට time එකක් වගේ දෙයක් අර විතර කියලා අපි කතා කරන්නේ. ඒ විතර කියන එක කතා කරන්න අපි use කරනවා. then for කියන preposition එක අපි use කරන්නේ අර සඳහා වෙනුවෙන්. with කියන එක සමග, behind කියන එක පිටුපස, from කියන එක සිට වගේ තියෙන prepositions වල අර්ථ තියෙනවා. මෙතන බලන්න මේ conversation එකේ policeman and රවීන්ද්‍රන් අතර conversation එකක්. policeman asks where were you exactly when the accident happened. දැන් මේවා කියවලා ටක් ගාලා තේරුම් ගන්න ඕනේ. where were you? ඔයා කොහෙද හිටියේ? when කියන්නේ විට. when the accident happened. accident එක වෙනකොට ඔයා කොහෙද හිටියේ කියලා අහන්නේ. Ravindran says I was inside the school bus. මම school bus එක ඇතුලේ හිටියේ. school bus එක ඇතුලේ හිටියේ. policeman අහනවා did you clearly see what happened? simple past tense තියෙන්නේ. did you clearly කියන්නේ මෙතන adverb එකක්. ඔයා පැහැදිලිව දැක්කද what happened? මොකක්ද උනේ කියලා. yes, a motorcycle was coming our bus. motorcycle was coming. past progressive. motorbike එකක්
යතුරු පැදියක් එමින් තිබුණා our bus behind our bus පිටුපසින් අපේ බස් එක පිටුපසින් මෝටර් බයික් එකක් එමින් තිබුණා. The driver stopped the bus because of heavy traffic. driver නැවැත්තුවා බස් එක because කියලා කියන්නේ නිසාවෙන් හේතුවෙන් of heavy traffic. heavy traffic කියලා කියන්නේ අර දැඩි මාර්ග තදබදය නිසා driver බස් එක නැවැත්තුවා. after that policeman අහනවා after that ඊට පස්සේ මොකද උනේ? Ravindran says the motorbike tried to overtake. The motorbike tried. motorbike එක උත්සාහ කරා. මෙතන තියෙන්නේ V2 එකක්. past tense එකක්. verb එකේ 2 එකක්. මෙතන තියෙන්නේ V2 එකක්. tried to overtake ඉස්සර කරන්න us and collided. collide කරනවා කියලා කියන ගැටෙනවා කියන. ගැටුණා a van. with a van කියන එක තමයි එන්නේ. van එකක coming from the opposite direction. opposite කියන්නේ විරුද්ධ, direction කියන්නේ ප්‍රදේශය. direction කියන්නේ පැත්ත, ප්‍රදේශය කියන එක. පෙදෙස කියන එක. ඒතර විරුද්ධ පැත්තෙන් කියන එක. මෝටර් බයික් එක උත්සාහ කරා ඕවර්ටේක් කරන්න ඊට පස්සේ ඒක වැදුනා නැත්නම් ගැටුණා වෑන් එකක විරුද්ධ දිශාවෙන්. direction එක කියන්නේ දිශාවෙන් ආපු. when did this happen? policeman අහනවා when did this happen? කොයි වෙලාවෙද මේක උනේ? I think it was 7 am. around කියන්නේ මෙතන විතර කියන එක, පමණ කියන එක. not exactly 7, it can be sometimes 7 6:55 වෙන්න පුළුවන්, 7:05 වෙන්න පුළුවන්. thank you for the information. තොරතුරට ස්තුතියි. දැන් මේ වගේ ටාස්ක් එකක් ටක් ගාලා ඔයාලට උත්තර ලියන්න පුළුවන්. මෙන්න මේ වචන වල තේරුම් දන්න ඕන හරියට. where කියන question word එක කොහෙද කියලා අහන්නේ. did එකෙන් අහන්නේ past tense එකක්. when කියලා කියන්නේ කොයි වෙලාවේද කියන එක. හරි. ඒතර මේ වගේ වචන දන්නවනම් ටක් ගාලා ලියන්න පුළුවන්. මේකක්වත් අපි කියන කනාවට ගහන්න යන්න එපා ළමයියා. මේ ප්‍රශ්න ඕගොල්ලෝ කොයි කිසිම හේතුවක් නිසා පේපර් එකේ කනාවට ගහන්න යන්නේ නැහැ. හරියට logically read කරලා උත්තරේ ගන්න ඕනේ. ඒක නෙතුව මේ practice කරනවා නම් if you write more papers this is very easy. If you don't write this is not going to be easy. So nothing is easy if you don't practice. practice කරොත් එමේ ඇත්තට මේක මහ ලොකු දෙයක් නෙමෙයි. The more practice more success මතක තියාගන්න. හරි. okay. So then we are done with 2 questions. ඒතර ලකුණු 10ක් දැනට හරි. okay. අපි යන් ඊළඟ එකට next question එකට. question number 3 එක. right. This is the most important question එකක්. not only this is one of the most important question එකක්. picture descriptions මම ඔයගලන්ට වෙනමම lesson එකක් කලින් කරලා තියෙනවා but අපි ඉස්සරහට upcoming sessions වලත් කරමු. picture description එකක් විතරක් කරන විදිය. picture description කියන්නේ question 3 එකට. paper 1 question 3 picture descriptions very important. this is actually very easy if you practice again. මොකද මේ පින්තූරය describe කරනකොට අපිට තියෙන්නේ ඒකේ තියෙන දේවල් සහ ඒකේ ඉන්න අය කරමින් ඉන්න දේවල්. grammatically ගත්තත් ඔයාලට mainly use වෙන්නේ present progressive tense එක තමයි use වෙන්නේ. ඊට පස්සේ there එකත් එක්ක is එක ආයක use වෙනවා. ඔය ටික තමයි mainly use වෙන්නේ. හරි. So then මේ picture එකේ බලන්න study the picture, fill in the blanks with the words given in the box. The first one is done for you. ඒතර මෙතන තියෙන වචන ටිකේ තේරුම් බලන්න. We have buying කියන word එක use කරලා තියෙන්නේ. salesman ඔයාලා දන්නවා. salesman කියලා කියන්නේ වෙලෙන්දා බඩු විකුණන එක්කෙනා. leave in කියලා කියන්නේ පිටත් වෙනවා කියන එක. තැනක ඉඳන් ඉවතට යනවා කියන එක. then next one is buyers කියන එක තියෙන්නේ. buyers. then tent එක කියලා කියන්නේ කූඩාරම. then the man ඔයාලා දන්නවා heavy කියන්නේ බර කියන එක. busiest කියලා කියන්නේ එතන superlative එකක් තියෙන. ඒ කියන්නේ busy, busier, busiest. කාර්ය බහුලයි, වඩා කාර්ය බහුලයි, කාර්ය බහුලම කියන එක තමයි busiest. crowded කියලා කියන ජනාකීර්ණ. lamp post කියන්නේ මෙතන අපි කියන්නේ පහන් කණු නැත්නම් light කණු කියලා කියන්නේ. lady කියන්නේ කාන්තාවක්. ඒතර ඔය වචන ටික තමයි තේරුම එන්නේ. right. so අපි බලමු මේක කොහොමද match වෙන්නේ කියලා. blanks ටිකට. right. so this is a challenge we have. Hari. Okay. So then we can see the full screen. Right. This picture shows a marketplace. People seems to be busy buying various things. Okay.
so දැන් මෙතන කියනවා this picture shows a marketplace. මේ picture එකෙන් පෙන්වුම් කරන marketplace එකක්. People seem to be busy buying various things. මිනිස්සු busy වගේ කියන එක මේ seem to be කියලා කියන්නේ එකයි. වගේ buying මිලදී ගනිමින් various things. various කියන්නේ විවිධ කියන එක. විවිධ දේවල්. Some are waiting in a queue. some කවුද? buyers ලා කියලා කියන්නේ ගනුදෙනුකරුවන්. බාණ්ඩ මිලදී ගන්න කට්ටිය. people those who buy. some buyers are waiting in a queue. queue එක කියලා කියන්නේ පෝලිමක. දැන් කාලයක් පහුගිය ටිකේ ගොඩක් අපිට queue එහෙම ප්‍රසිද්ධයිනේ ලංකාවේ පෝලිං එහෙම මතකයිනේ. ඒතර අන්න ඒ වචන මතක ගන්න මෙතෙන්න. දැන් ලංකාවේ පහුගිය කාලේ තිබ්බ තෙල් පෝලිං වෙන්න පුළුවන්, ගෑස් පෝලිං වෙන්න පුළුවන්. ඒ පෝලිම කියන වචනේ ඔයාට ඕන වෙන්නේ එතන තියෙන queue එක කියන වචනේ. ඒතර ඒ ස්පෙලිං එක QUEUE කියන එක අපිට ඕන වෙන්නේ මෙන්න මේ පේපර් එකේ තැනක දැක්කොත් ටක් ගාලා අර සිනාරියෝ එක මතක් කරගන්න මේකට. හරි? before a stall where a salesman with a cap. cap එකක් දාගෙන salesman මෙයානේ. where a salesman. ඒතර ඒකට එන්න ඕනේ salesman. ඒතර හැම වචනයක්ම ස්ට්‍රයික් එකක් දාගෙන කපා ගන්න. is selling goods. එයා බාණ්ඩ විකුණනවා. there is මං කෝ there is තමයි ගොඩක් use වෙන්නේ කියලා. with a walking stick. මෙන්න මෙයා ගැන කතා කරන්නේ. there is a කවුද? lady. කාන්තාව with a walking stick in the middle of the picture. පින්තූරේ මැද walking stick එකක් තියාගෙන කාන්තාවක් ඉන්නවා. a man is carrying two bags. මෙයා ගැන කතා කරන්නේ. එක මිනිහෙක් ඔසවගෙන යනවා two bags is leaving the place. එයා ඒකෙන් place එකෙන් ඉවතට යනවා. පිටත් වෙනවා කියන එක. the bags look. ඒ bags වගේ කියලා කියන්නේ මොනවා වගේද? looks heavy. බරයි වගේ. looks heavy. ତර මේ වචනවල තේරුම අපිට ඕන වෙන්නේ. the area around the counter is. මේ counter එක ළඟ area එක ප්‍රදේශය is crowded. crowded කියලා කියන්නේ සෙනග පිරීලා. two can also be seen. දැන් මෙතන මේ modal verbs තියෙන two lamp posts light කණු දෙකකුත් අපිට දකින්න පුළුවන්. in the picture පින්තූරයේ light කණු දෙකකුත් දකින්න පුළුවන්. there is a tent between the lamp posts. between කියන preposition එකේ තේරුම තමයි අතර කියන එක, දෙකක් අතර. ඒතර මේ තියෙන tent එක there is a tent කියන වචනේ එන්න ඕනේ. there is a tent between the lamp posts. standing near a lamp post. lamp post එක ළඟ හිටගෙන ඉන්නවා මේ ඉන්න මිනිස්සෙක්. a man standing near one lamp post seem to be talking to someone. එක lamp post එකක් ගාන හිටගෙන ඉන්න එක්කෙනා අනිත් එකට කතා කරනවා වගේ. this is one of the busiest. දැන් මෙන්න මේක බලන්න ළමයි මෙතන this is one of the කියලා තියෙනවා. මෙතන ආටිකල් එකක් තියෙනවා the කියන ආටිකල් එකට පස්සේ බ්ලැන්ක් එකක් තියෙනවා නම් එතන තියෙන්නේ සුපර්ලටිව් එකක්. දැන් මෙතන ඉතුරුලා තියෙන වචන වලින් වෙන එකක්වත් මැච් වෙන්නේ නැහැ. this is one of the busiest day at the marketplace. marketplace එකේ කාර්ය බහුලම දිනවල් වලින් එකක් කියන එක තමයි මෙතන තියෙන්නේ. හරි? so මේකේ ලකුණු 5යි ඔයගලන්ට හම්බෙන්නේ සහ එක්ස්ට්‍රා වර්ඩ්ස් මුකුත් නැහැ. ඒක නිසා හරිම පරිස්සමෙන් ලියන්න ඕනේ. මොකද මේකේ තියෙන චැලෙන්ජ් එක තමයි එකක් වැරදුනොත් ඔයාලට තව එකක් අනිවාර්යෙන් වරදිනවා. එක තැනක වැරද්දක් කරොත් දැන් මෙතන හිතන්නකෝ like if you make mistakes here this man කියන එක තැනට වෙන මොකක් හරි lady කියලා දැම්මම නම් එහෙම ඒ දෙක මාරු වුණොත් ඒ දෙකම වැරදි. දෙකම වැරදි කියන ලකුණක් අඩු වෙනවා. මොකද මෙතන තියෙන්නේ ඔයාලට blanks 10යි answers 10යිනේ තියෙන්නේ. ඒතර එක blank එකකට half a marks තියෙන්නේ. so then you will lose marks there. Hari. Okay, so this is another task. මේකේ තියෙන ඕගොල්ලෝ මේකෙත් අතර vocabulary තමයි ඕගොල්ලන්ගේ බලන්නේ. reading and vocabulary part එකක් තියෙන්නේ. this one is මේකත් quite similar to the first question. study the content page of a textbook given in the box. write the relevant page number of the unit against title given box B. box A එකේ තියෙන්නේ පොත්තක content page එක. ඒ කියන්නේ පටුන දීලා තියෙන්නේ unit එක දීලා තියෙන්නේ. box B එකේ දීලා තියෙන්නේ ඒකේ title එක මාතෘකාව. ඒතර මේ දෙකේ match වෙන එක ලියන්න කියලා කියන්නේ. මේකෙත් ඔයගලන්ට කරන්න තියෙන්නේ
මැච් වෙන වචනයක් අල්ලගන්න. ඒකෙන් ලියන්න පුළුවන්. A brief history of the earth. Brief history of the earth. පෘථිවිය ගැන කෙටි මේ සාරාංශගත කරපු ඉතිහාසයක් තියෙන්නේ. ඒතර ඒක මැච් වෙන මොකක්ද කියලා බලන්න. Brief history of the earth 26 and 30 එක අපිට ඕන වෙන්නේ it goes under RC. How the planet in which we lived look like. ඒතර මේක මැච් වෙන්නේ මේකට. So this is 26 to 30 දාලා තියෙන එකයි. How the planet agriculture equipment. Agriculture කියන්නේ කෘෂි කර්මාන්තය. කෘෂි කර්ම equipment කියලා කියන්නේ උපකරණ කියන එක. So this the tools that ancient people used, that is 31 36 තමයි 2 එකට එන්නේ. The human waste streams. Human waste කියන නාස්ති කරන streams කියලා කියන දිය පහරවල් ජල පහරවල් කියලා අපි කියන්නේ. ඒතර that is 3740 මෙතන water pollution. water pollution එක අරගෙන තියෙනවා. The challenge of homeless people. Homeless කියලා කියන නිවාස නැති මිනිස්සුන්ගේ අභියෝගය challenge 4145 that is number low cost housing scheme එක තමයි එකට මැච් වෙන්නේ. Then the war of pests. war කියන යුද්ධය pest කියලා කියන්නේ අපි කියන්නේ මේ කෘමි සතුන්. So that is 4655 insects that are harmful for this is should be 46 insects that are harmful for crop growing and international waters කියලා international කියන ජාත්‍යන්තර කියන එක waters 5660 that is this one ocean different parts කියන එක එන්නේ මේකට. Right. So මේක නම් ඔයගලන්ට vocabulary එක තමයි match කරන්න තියෙන්නේ. But it needs some kind of a knowledge. ඔයාගේ vocabulary knowledge එක නැත්තම් මේක කරන්නත් බෑ. So that's how you have to do that. So with that let's have a quick break. So far we have discussed 4 questions in the first paper. So after the break අපි ඉතිරි questions ටික discuss කරමු. Right, welcome back students. Today as a part of today's lesson we are discussing 2018 O-level paper එක. අපි 2018 O-level paper එක අපි අද discuss කරන්නේ. අද අපේ session එක paper writing සම්බන්ධව. session එක පටන් ගද්දි මම ඔයගොල්ලන්ට මතක් කරා අපි අනිවාර්යයෙන්ම exam එකට කලින් පුළුවන් තරම් papers ලියලා practice කරන්න ඕනේ to encourage that. ඔයගොල්ලන්ට ඒකට encourage කරන්න මම මේ session එකේ ඔයගොල්ලන්ට papers discuss කරන්නේ. උත්තරත් එක්ක සහ අවශ්‍ය කරන revision parts අපි discuss කරමු. So 2018 paper එකේ අපි ප්‍රශ්න 4ක් discuss කරා first paper එකේ. අපි ඉතිරි ප්‍රශ්න 4ත් remaining time එකේ කතා කරලා first paper එක ඉවර කරමු. If time permits, let's try to answer at least 1 or 2 questions from paper 2 as well. Right. So without further ado, let's go to the next one. So මේකෙත් ලකුණු 5ක් ඔයගලන්ට හම්බෙන්නේ. question 4 එකේ. කොහොමද paper 1 එකේ අපිට ලකුණු 5යි එක ප්‍රශ්නයකට හම්බෙන්නේ. right. මෙන්න මේ question 5 එක චුට්ටක් challenging වෙනවා ඔයාලට. හේතුව මොකද? මෙතන තියෙන්නේ kind of a small reading part එක. read කරලා answer කරන්න තියෙන්නේ. හරි. අපි ටක් ගාලා මේක read කරමු. සහ මේක read කරන අතරේ මෙයාගේ තියෙන important points ටික highlight කරගමු. read the following dialogue, fill in the blanks of the summary given below. මේ ප්‍රශ්නෙත් ඔයාලා minimum 5 to 6 minutes වලින් sorry 5 to 6 minutes වලින් විනාඩි 5ත් 6ත් අතර වගේ read කරලා උත්තර ලියන්න ඕනේ. වැඩි වෙලාවක් ගන්න බෑ. ඒක නිසා reading වැදගත්. teacher and Amal අතර conversation එකක් තියෙනවා. teacher කියනවා Amal is everything ready for the trip. trip එකට හැමදේම සූදානම්ද? yes almost everything. almost everything කියලා කියන්නේ බොහෝ දුරට හැමදේම සූදානම් කියන එක. teacher අහනවා have you decided on the destination? have you decided කියලා කියන්නේ ඔයා තීරණය කරලා තියෙනවද? destination කියන්නේ ගමනාන්තය. යන තැන ඒක කැන්ඩිද නුවරඑළියද? is it Kandy or නුවරඑළිය? දැන් මේ read කරනකොට පුළුවන් තරම් scanning and skimming කරන්න, detail reading කරන්න යන්න එපා. and also පුළුවන් නම් ප්‍රශ්න ටික කියවලා එන්න. yes madam everyone's choice is Kandy. oh madam everyone's choice. හැමෝගෙම කැමැත්ත Kandy. නුවර. why are you so interested in visiting Kandy? අයියෝ ඔයගොල්ලෝ ඔච්චර කැමති Kandy යන්න. I think it is the botanical gardens madam. මං හිතන්නේ ඒක botanical gardens එක. ඒ කියන්නේ උද්භිත උද්‍යානය නුවර. so පේරාදෙණිය උද්භිත උද්‍යානය. පේරාදෙණිය මල්වත්ත නෙමෙයි. පේරාදෙණිය මල්වත්තක් නෙමෙයි තියෙන උද්භිත උද්‍යානයක්.
ගොඩක් දෙනේ පේරාදෙණිය මල්වත්ත කියලා කිව්වට it's not a මල්වත්ත. මතක තියාගන්න we call it පේරාදෙණිය botanical garden. Will your parents join too? වාගේ දෙමව්පියනුත් සහභාගී වෙයිද කියලා අහනවා. only a few කියන්නේ කීප දෙනෙක් ටික දෙනෙක්. Well, I want to meet all of you tomorrow at 10 pm. මට ඔයාලා හැමෝම හෙට 10 am 10ට හම්බෙන්න ඕනේ to discuss සාකච්ඡා කරන්න more about the trip. trip එක ගැන ගොඩක් තව සාකච්ඡා කරන්න. We have not yet decided on the cost per head. ආයි කියන්නේ මොකද්ද? We have not yet decided. අපි තවම තීරණය කරලා නැහැ on the cost per head. මෙන්න මේ වචනේ නැත්නම් මේ ෆ්‍රේස් එක මේ සෙට් එක පොඩ්ඩක් අලුත් වෙන්න පුළුවන් සමහර ළමයින්ට. cost per head කියන්නේ ඒක not only academic ඒක business term එකක use කරන එක. අපිට කියන්න පුළුවන් cost per student. ඔය cost per head කියන්නේ ඔලුවකට ගාණක් කියන එක නෙමෙයි. ඒ කියන්නේ එක සහභාගී වෙන එක්කෙනෙක්ට කොච්චරක් මුදලක් යනවද කියන එක. cost per head cost per person කියලා කියන්නේ එක පුද්ගලයෙක්ට යන total cost එක event එක. ඒ කියන්නේ මුදල. I suppose අනිත් එක තමයි මේ suppose කියන වචනේ ළමයි මේකත් කෙනෙක්ට challenging වෙන්න පුළුවන්. හැබැයි මේ suppose කියන්නේ think කියන එක I think I hope I believe ඒ කියන්නේ මම හිතනවා විශ්වාස කරනවා කියන එකට kind of advanced වචනයක් I suppose. It won't be more than 500 rupees. ඒක 500 rupees වලට වඩා වැඩි වෙන්නේ නැති වෙයි කියලා මම හිතනවා. Madam, do we have to inform the principal about the trip? අපි principal ට trip එක ගැන inform කරන්න ඕනේද කියලා අහනවා. Yes of course. ඔව් අනිවාර්යෙන්ම we need his written permission. අපිට ඕනේ කියලා කියනවා යාගේ written permission එක. What does this mean? written permission කියන්නේ මොකද්ද? written කියන්නේ ලිඛිත, permission කියන්නේ අවසරය කියන එක. හරි. so මෙතනත් මම ඔයාලට පොඩි additional point එකක් කියන්නම්. මේකම අපිට එන්න පුළුවන් paper වල written permission වෙනුවට ඔයාලට තව එන වචනයක් තමයි it can be written RITTEN written consent කියලා. written consent CNT consent කියන්නේ කැමැත්ත. මෙතන කියන්නේ written permission කියන්නේ ලිඛිත අවසරය. written consent කියලා කියන්නේ අර ලිඛිතව දෙන කැමැත්ත. එහෙම නැත්නම් තව එකක් ඔයාලට එන්න පුළුවන් මෙන්න මෙහෙම. no objection letter. ඔන්න ඔය හතර තුනම අපිට papers වල එන්න පුළුවන්. written permission, written consent or no objection letter. ඒතර ඔය තුනෙන්ම කියන්නේ විරුද්ධත්වයක් නැහැ කියලා කියන එක. එහෙම නැත්නම් කැමැත්ත ප්‍රකාශ කරන ලියුම. no objection letter කියලා කියන්නේ විරුද්ධත්වයක් නැහැ කියන ලියුමක්. written consent and written permission කියලා කියන්නේ ලිඛිත අවසරයක්, ලිඛිත කැමැත්තක්. ඒතර මෙන්න මේ වගේ phrases වලට වාක්‍යවල එන්න පුළුවන්. එහෙම නැත්නම් වගේ ප්‍රශ්නවල එන්න පුළුවන්. ඒවා දැක්කහම කලබල වෙන්න එපා. so if you know these things. ඒ ටික මතක තියාගන්න. ඒතර මේ ටාස්ක් එකේදී මම ඔයාලට අලුත් දේවල් තුනක් කියලා දුන්නා. එකක් written consent, no objection letter and in addition to that cost per head කියන්නේ මොකක්ද කියන එක. cost per head කියලා කියන්නේ එක පුද්ගලයෙක්ට යන මුදල. ඊට අමතරව suppose කියන වචනෙන් අදහස් කරන්නේ think, hope, believe කියන එක. ඔන්න ඔය වගේ වචන දැක්කම තමයි ගොඩක් වෙලාවට ළමයි ඔයගොල්ලෝ කලබල වෙන්න නිසා මේ මොකක්ද කියලා හිතා ගන්න බෑ. ඒක ගැන කල්පනා කර කර ඉන්නකොට වෙලාව ගිහිල්ලා. හරි. so ඒක නිසා මේ ටික පොඩ්ඩක් ඔලුවට ගන්න. right. so let's go to the next part. Yes of course we need his written permission. අපිට ඕනේ යාගේ ලිඛිත අවසරය. Madam, do you think he will give us permission? Madam, ඔයා හිතනවද එයා අපිට permission එක දෙයි කියලා? Why not? ඇයි නැත්තේ? He is the one who suggested me to organize the trip. He is the one who. ඇයි නැත්තේ? He is the one who. මෙන්න මෙතන බලන්න. මේ තියෙන relative pronoun එක. ඔය 9 වසරේ අපි අන්තිම term එකේ ඉඳන් 9 වසරේ අන්තිම පාඩම් වල ඉගෙනගෙන එයා තමයි කෙනා කියන එක. එතකොට he is the one who කියලා කියන්නේ principal තමයි කෙනා. මට යෝජනා කරේ suggested organize the trip එකක් සංවිධානය කරන්න කියන එක. හරි.
So this is the brief of this conversation or this dialogue. අපි දැන් යම් ප්‍රශ්න ටිකට බලන්න. මේ additional notes ඕන විදිහට දාගන්න. හරි. දැන් මේ ටාස්ක් එකේ ඕගලන්ට උත්තර මොනවද දීලා නැත. හරි. ඒ කියන්නේ box එකකින් select කරලා ගන්නවත් bracket ඇතුලේ ගන්න දීලා නැහැ. හිතලා ලියන්න ඕනේ සහ complete කරන්න ඕනේ summary එක. The discussion is about a trip to Kandy. මේ සාකච්ඡාව trip එකක් ගැන Kandy. The students one and only වෙන්න ඕනේ මොකද්ද? One and only everyone's choice කියන එක. So then word is one and only choice. සිසුන්ගේ එකම choice එක කැමැත්ත. The students one and only choice is Kandy. ළමයින්ගේ එකම කැමැත්ත Kandy. The most attractive place for the students is, the most attractive කියලා කියන්නේ ආකර්ෂණීය කියන එක. Is botanical gardens. The botanical gardens. A few කවුද එනවා කියලා කියන්නේ parents දෙමාපියන් also will join. දැන් මේ තියෙන්නේ. දැන් මෙතනින් ගන්න පුළුවන්. අමල් කියනවා only a few කියලා. only a few. හරි. දැන් මෙතන තියෙන I think it is a botanical garden. Why are you so interested in visiting කියලා කියන්නේ ඇයි එච්චර ඒගොල්ලෝ කැමති? It is a botanical garden. හරි. දෙමාපියන් a few parents also will join the trip. Students will not have to spend much. ළමයින්ට ගොඩක් වියදම් කරන්න වෙන්නේ නැහැ as the cost per person. cost per person කියලා කියන්නේ එක්කෙනෙක්ට යන මුදල. මෙතන cost per head කියන එක තමයි අපි ඉස්සෙල්ලා කතා කරපු cost per head කියන එක තමයි cost per person කියලා මෙතන තියෙන්නේ. cost කියලා කියන්නේ මුදල මිල. cost per person for the trip will not exceed කියලා කියන්නේ වැඩිපුර යනවා කියන එක. අමතරව rupees 500 වලට වැඩියෙන් යන්නේ නැති නිසා. The written ලිඛිත මේ තියෙන වචනේ the written permission of the principal is yet to be obtained. yet to be obtained කියලා කියන්නේ තවම ලබා ගැනීමට තියෙනවා. අරගෙන නැහැ. and they are planning to take. So මේක චුට්ටක් වෙලාවක් යන ප්‍රශ්නයක්. සාමාන්‍ය like අනිත් question එක compare කරද්දි වෙලාව යයි but you have to do that. හරි. so ඒක exam එකේ අපිට varieties of questions තියෙන්නේ. okay next one is writing a note. මම මේකේ උත්තරේ discuss කරන්නම්. අපි වෙනමම notice sessions වෙනම කරන නිසා මම just take you through the answer. You are interested in joining an English camp with your best friend after the examination. exam එකෙන් පස්සේ ඔයා කැමැත්තෙන් ඉන්නවා ඔයාගේ best friend එක්ක English camp එකට සහභාගී වෙන්න. You went to his her place. ඔයා ගියා එයාගේ ගෙදරට එයාගේ place එකට to discuss about this නැත්නම් to talk about this but your friend was not at home. ඔයාගේ යාළුවා ගෙදර හිටියේ නැහැ. Write a note to be left in his letter box telling him her about it. note එකක් ලියන්න කියලා කියන්නේ එයාගේ යාළුවට ඒක ගැන ඔයා ආවා කියලා and ඔයාගේ note එකේ include වෙන්න ඕනේ when you came. කවදද ඔයා ආවේ? why you came. ඇයි ඔයා ආවේ? ask him her how to call back. කරුණු තුනක් අඩංගු වෙන්න ඕනේ ඔයාගේ note එකේ. content කියන එකට ලකුණු 2යි language ලකුණු 3යි. you will get 3 marks for language, 2 marks for content. right. so එතන මේක note එක කියලා කියන්නේ තනි පුද්ගලයෙක් ලියන එකක්. this is a simple template එක. මේකේ ඔයාලට ඕන මෙතන date එක දාන්න. date also should be included. එහෙම නැත්නම් top right එකේ date එක දාන්නත් පුළුවන්. so Saman, I came to meet you this afternoon. when you came කියන එක covered. Saman, I came මම ආවා to meet you this afternoon. අද හැන්දෑවේ මම ඔයාව හම්බෙන්න ආවා. no one was at home. කවුරුත් ගෙදර හිටියේ නැහැ. I like to join the English camp after the exam. I like නැත්නම් මෙතන කියන්න බලන්න I would like. වාට තව එක්ස්ට්‍රා වචනයක්. I would like to join the English camp after the exam. Did you hear about the one organized by the language club? Did you hear about කියලා කියන ඔයාට ඇහුණාද නෙමෙයි ඔයා දැනගන්න ලැබුණාද කියන එක. ඔයා දැනගත්තද? ඔයා දන්නවද? English club එකෙන් සංවිධානය කරලා තියෙන එක. Please come to my place to discuss about it. මගේ place එකට එන්න. මෙතන place කියලා කියන්නේ ගෙදරට කියන එක. ඒක ගැන සාකච්ඡා කරන්න. Give me a call before coming. so අතර කරුණු තුනම කව වෙලා තියෙන්නේ. so මේ වගේ simple එකක් ලියන්න. note වලදී අනිවාර්යෙන් අපිට අර වගේ මේ notice එක තරම් elaborate කරලා information detail ලියන්න යන්නේ නැහැ. date time venue මුකුත් නැහැ. පණිවිඩය
සැකවින් message එක in brief to the point ලියන්න ඕනේ. if you are writing a reply also the same thing. අපි වෙනම note writing වලට වෙනම session එකක් කරන නිසා so I am not going to take more time. අපි යන් ඊළඟ question එකට question number 7 එකත් අපිට same as question 5 reading and comprehension තියෙනවා. so ඒකත් මම මේකත් ටක් ගාලා ඔයගොල්ලෝ read කරන්න. तर අපේ first paper එකේ කොහොමත් ඔයාලට short reading task දෙකක් තියෙනවා. so it can be dialogue එකක් එහෙම නැත්නම් sometime news article එකක් වෙන්න පුළුවන්. advertisement එකක් වෙන්න පුළුවන්. හරි. read the following text and answer the question. The pupils stopped talking as Miss Yapa entered the classroom. ළමයි කතා කරන එක නැවැත්තුවා Miss Yapa classroom එකට එනකොටම. Then they stood up and greeted. ඊට පස්සේ ඒගොල්ලෝ නැගිටලා greet කරා, greeted ආචාර කරා. Good morning teacher. Miss Yapa smiled and greeted them back and asked the children to sit down. Miss Yapa ළමයින්ට greet කරලා ඉඳ ගන්න කියලා කිව්වා. There were 30 pupils in the classes. There were 30. දැන් ඔයගොල්ලෝ මේවා read කරද්දි මේ numbers dates වගේ දේවල් highlight කරගන්න. All the pupils were watching her intently. ඔක්කොම ළමයි එයා දිහා බලන් හිටියා intently. බොහොම අවධානයෙන්. Waiting to know her name. Again නව දැන ගැනීමට අවශ්‍යව. I suppose you want to know. මේ suppose කියන වචනේ අපිට කලිනුත් හම්බුණා මං කිව්වා suppose කියන්නේ think, believe, hope කියන එක. මං හිතනවා ඔයගලන්ට දැනගන්න ඕනේ මගේ නම. She said. අය කිව්වා. But before she could tell them එයා නම කියන්න ඉස්සෙල්ලා someone called out. එක්කෙනෙක් කෑ ගහලා කිව්වා you are Miss Yapa. ඔයා Miss Yapa කියලා. Everybody laughed including Miss Yapa. Miss Yapa ඇතුළුව හැමෝම hina වුණා. News travels quickly. She says. ඒ කියන්නේ තොරතුරු ඉක්මනටම පැතිරෙනවා කියන එක තමයි. Miss Yapa opened the attendance register. පැමිණීමේ ලේඛනය නාම ලේඛනය open කරලා call their names in turn. එක එක්කෙනාගේ නම order එකට කතා කරා. When she came to the last name on the list, Naveen, she noticed that he had been absent for over a month. එයා දැක්ක අන්තිම line එකට එනකොට Naveen over a month කියන්නේ මාසයකට වඩා ඇවිල්ලා නැහැ කියලා. What's the matter with Naveen? මොකද්ද නවීන්ගේ අවුල ප්‍රශ්නේ? Ask the teacher. Teacher ඇහුවා. Naveen has been ill and is still in hospital. Naveen අසනීපෙන් සහ තවම hospital එකේ ඉන්නේ. Said a girl in the front row. Front row එකේ ඉන්න ගෑනු ළමයෙක් කිව්වා. Did you all go to see him? ඔයාලා ඔක්කොම එයා බලන්න ගියාද කියලා අහනවා. Ask the teacher. No one replied. කවුරුත් reply කළේ නැහැ. It was the time to start the lesson. ඒක තමයි දැන් පාඩම් පටන් ගන්න වෙලාව. Please tell us a story, the pupil shouted. අපිට කතාවක් කියන්න කියලා ළමයි කෑ ගැහුවා. No, first of all I want you to write letters to your friend Naveen. හැමදේටම ඉස්සලා මට ඕනේ ඔයාලා නවීන්ට ලියුමක් ලියන්න. We will send the best ones to cheer him up in hospital. අපි හොඳම එක එයාට cheer කරන්න hospital එකට යවනවා. I'll tell you a story later. මම ඔයාලට story එකක් කියන්නම් පස්සේ. Right. So ඔක තමයි overall summary එක. With that let's try to answer the questions. Right. What were the pupils doing before Yapa entered the classroom? Miss Yapa classroom එකට එන්න වෙන්න කලින් ළමයි කරමින් හිටියේ මොනවාද? They were talking. නැත්නම් pupils were talking. ළමයි කතා කරමින් හිටියේ ඒක first line එකේම තියෙනවා. How many pupils were there in the class? 30. දැන් මෙන්න මේක නිසා තමයි මම ඔයගලන්ට කිව්වේ ඉස්සලාම ප්‍රශ්න ටික පොඩ්ඩක් කියවලා then go and read the dialogue. ප්‍රශ්න ටික ඉස්සලා කියවලා හිටපුවාම පොඩි idea එකක් තියෙනවා ඔයාලට මොනවද උත්තර ලියන්න කියන එක. How many pupils were there in the class? කීයක් හිටියද? 30යි. Complete the sentence. The pupils wanted the teacher to. ළමයින්ට ඕන teacher කරන්න tell a story. story එකක් කියන්න. කතාවක් කියන්න කියන එක. right. මෙතන කියන්නේ number 4 එකේ write the line which says that Naveen would receive letters from his classmate. line එක ලියන්න කියන්නේ අර දීලා තියෙන text එකෙන් එහෙමම අරගෙන නවීන්ට letter එකක් හම්බෙයි කියලා කියන එක. so මෙතන no first of all I want you to. නැත්තම් ඔයාලට මේ first of all කියන කෑල්ල ඕනෙත් නැහැ. I want you to write letters to your friend Naveen. We will send the best one
we will send the best one to cheer him up in the hospital. So ඒ line එක තමයි මේ තියෙන අන්තිම line එක. That is the answer. Finally ඔයාලට තියෙනවා underline the correct answer. The word intently in line 3 means. දැන් මෙතන මෙහෙම text එකක් දුන්නා මේ ගොඩක් bold කරලා underline කරලා තියෙන වචන පොඩ්ඩක් බලා ගන්න. The word intently කියලා කියන්නේ attentively. Intently කියලා කියන්නේ බොහොම අවධානයෙන් කියන එක. Silently කියන්නේ නිස්සබ්දව, by chance කියන්නේ හදිස්සිය. එහෙම නෙමෙයි. දැන් මෙතන තියෙන intently බලන්න. All the pupils were watching her intently, waiting to know her name. Intently කියන්නේ ඕනෑකමින් කියන එක. මහත් ඕනෑකමින් අවධානයෙන් කියන එක. Hari. Okay. So with that we have come to the last question of paper 1. So මේකත් මම පොඩ්ඩක් ටක් ගාලා ඔයගලන් ඩිස්කස් කරන්න. මේකට අමතරව ඔයාලට මේ so I'll be doing or rather I have done actually. අපි repeat session එකක් ආයෙ කරමු. Short paragraph writing වලට. දැන් මේ තියෙන test 8 එක short paragraph writing. So මෙතනදී ඔයාලට දෙන්නේ ටිකක් simple topics තියෙන්නේ. But ලියනකොට ඒකත් proper organisation එකක් එක්ක නැත්නම් structure එකක් එක්ක ලියන්න ඕනේ. අර 6 වසර 7 වසර ලියපු විදියට myself, my best friend ඒ වගේ ඒවා ලියන්න බෑ. ඒතර මෙතන even though it is a paragraph, question එක තමයි paragraph. Write a paragraph on one of the following topics, use about 50 to 60 words. දීලා තියෙන ඔයාලට 2018 බලන්න හරිම ලේසි. My best friend ගැන ලියන්න the book that I like most. ඒතර ඔය දෙක ගැන ලියනකොට ළමයි දැන් මම මෙතන answers දෙක දාලා තියෙන්නේ. හැබැයි ඒ ලියපු paragraph එක ඇතුලේ structure එකක් තියෙන්න ඕනේ. මේකට මම වෙනමම සෙෂන් එකක් කලින් කරා මේ අවුරුද්දට අපි තාම කරේ නැහැ මම next sessions වලදී කරන්නම් burger method writing කියලා. ඒ කියන්නේ burger එකක layers තියෙන්නේ. සාමාන්‍ය උඩම bun එක තියෙනවා. so then මැද වාට හම්බෙනවා lettuce, tomatoes, onion, cheese, then යටින් again bun එකක්. අර ඒ වගේ even though it is one single paragraph we should have proper structure එකක්. එක paragraph එක ඇතුලේ. නැත්නම් ඔකටම sandwich method writing, burger method writing කියලා දෙකම තියෙනවා. නමුත් එකෙන් කතා කරන්නේ හොඳ opening එකක්, opening එකට support කරන body content එකක්, then the conclusion එකක්. ඒතර ඒක මෙතන apply වෙන්න ඕන. මම ඔකට වෙනමම session එකක් කරලා තියෙනවා. but I will repeat it again. but ඒ වීඩියෝ එක ඔයගලන්ට YouTube channel එකේ බලන්න පුළුවන්. බලන්න my best friend කියන කෑල්ල මම analyze කරන්න. My best friend is Vidat. We have been studying in the same school since grade 6. We always share our ideas and feelings. We also study together. When we are in trouble, we help each other. He studies hard to become an engineer. His favorite pastime is reading books. He is loving and caring friend. That's why I consider him as my best friend. So දැන් මෙතන ගත්තොත් එම ඔයාලා ඉස්සලා my best friend is Vedat කියන එකට කලින් ඕන line එකක් තියෙනවා. I have many friends. I have a lot of friends. Among them, Vidat is my best friend. එතන මේ කොටස තමයි ඔයාගේ introduction එක. We have been studying in the same school since grade 6. ඇයි ඔයාගේ best friend උනේ කියන එකට support කරන කරුණු ටික තමයි ඊට පස්සේ තියෙන්නේ. අපි හැම වෙලේම ideas share කරගන්නවා, එකට වැඩ කරනවා. ඊට පස්සේ යාගේ talents ටික තියෙනවා. Then finally he is loving and caring. friend කෙනෙක් අන්න ඒකයි මම යාව best friend විදිහට consider කරන්නේ. මෙන්න අන්තිම එක. So this is the body content විදිහට ගන්න පුළුවන්. මෙන්න conclusion එක. This is the opening එක වගේ. ඒතර එකම paragraph එක ඇතුලේ වුණත් ඔයාට topic sentence එකක්, supporting details ටිකක් and the ending sentence එකක් තියෙන්න ඕනේ. So මේ structure එකක් follow කරන්න ලියද්දි මොකද අපිට තියෙන්නේ 50ත් 60ත් 50 to 60 words ලියන්න තියෙන්නේ. but there should be a structure even though මේකේ marking scheme එකේ format and organization කියලා කොටසක් වෙනම නැති වුණාට ඔයා ලියලා තියෙන answer එක තියෙන්න ඕනේ මේ විදිහට. මොකද ordinary level exam එකේදී ඔයාලා 6 11 ඉගෙන ගත්ත syllabus එකම එකතු කරලා දෙන ටිකක් advanced type එකේ writing එකක් වෙන්න ඕන. නිකන් 6 වසර ලියපු myself essay එකක් my best friend එකක් බෑ. හරි. වෙන topic එකත් එහෙමයි. I have read many books. Oliver Twist is my favorite book out of them. දැන් මෙතන ගත්තොත් මේක තමයි topic sentence එක. ඒකට support කරන content තමයි author, book එකේ තියෙන දේවල්, මේ වගේ දේවල්. දැන් මේකේ අන්තිමටම තියෙන්නේ ending එක. likewise ඕනම එකක් ගන්න පුළුවන්. හරි. So with that we are done with
paper 1 of 2018 අපිට ඊට පස්සේ තියෙන paper 2 එක, but unfortunately due to the interest of time so we won't be able to discuss paper 2. අපිට අද දවසේ තියෙන වෙලාවත් එක්ක අපි paper 1 එක මම discuss කරා 2018 O level paper එකේ paper 2 එක අපි ඊළඟ සතියේක discuss කරලා continue කරමු. so ඔයාලා ලියලා තියාගන්න අපි ඊට පස්සේ 2018ත් කරමු. තව lessons ගොඩක් ඉස්සරහට තියෙනවා. exam එකට තව මාස 5ක් විතර තියෙන්නේ. අපි මාස 4ක් විතර කියලා plan කරගෙන වැඩ කරමු. So with that I will end the sessions. I wish you all the very best. Please practice, please write more papers. Whenever you have time, watch our YouTube channel, Other Than Education YouTube channel, previous lessons balanna. So hope to see you all again. Have a great day, my dear students.